හායි ගයිස්, ඉතින් අද අපි චාලි චාලි කරන්න යන්නේ. අපි චාලි කෝලේ හදාගෙන ඉවරයි. අපි මේ ඉටිපන්දම දාගන්නකම්. ඉතින් අපි ඉටිපන්දම දාන් යන් වීඩියෝ එකට. එහෙනම් ඉතින් දැන්ට පෝස් කරනවා. A few moments later. ඉතින් අපි ඉටිපන්දමත් දාගත්තා, පේනවා ඇති. ඉතින් අපි දැන් චාලි කරමු. ඉතින් බොනික් එකකුත් ළඟ ඉන්නවා. මේ ලයිට් එක ඔෆ් කරන්න. මම්ම ලයිට් එක ඔෆ් කරන්න. මම්ම අයි බය ගුල්ලියේ. මේ චාලි කියන්නේ බොරුවක්. අර අර YouTube වල එහෙම තියෙන්නේ බොරුවක්. අපි මේ නිකමට මේ බලන්නේ. Charlie, Charlie, are you there? ඔව් චාලි චාලි ගග. හරි ඉතින් අපිත් කරලා බලමු. කොලෙත් පොඩි වෙලා. කොලෙත් පොඩි වෙලා. අයියෝ මේ චාලි කියන්නේ මහ විහිළුවක්. ඉතින් අපි වීඩියෝ ටිකක් බැලුවා චාලි එකේ. ඉතින් ඒව බය වෙනවා පොඩි එවුන් එහෙම. පොඩි වෙච්ච කොලයක් අරන් ඔන්න ඔහේ දැම්ම බොරුවක් ඉඳ කොලෙත් අපරාධේ නැත්තම්. ඔව් අපි මේ නිකමට කරලා බලන්න හිතන්නේ. හරිද? අපි කලින් චාලි වීඩියෝ එකක් කරා. ඒකේ පොඩි අකරතැබ්බයක් වුණා. මේ ඒක බෝනික්කා බෝනික්කත් ඉන්නා. මං නම් මිස්ටර් ග්‍රීන්. ඉතින් කලින් චාලි එකේ මොකද්ද උනේ කියලා අපි කියන්නේ නෑ. ඉතින් ඒක අපි දන්නේ නෑ මොකද්ද උනේ කියලා. ඒකේ පොඩි අකරතැබ්බයක් වුණා. ඒකෙන් පස්සේ අපි වීඩියෝ එකක් දැකලාද කොහෙද චාලි විශ්වාස කරේ නෑ. ඉතින් අපි දැන් චාලි චාලි වීඩියෝ එක කරමු. 1 2 3. චාලි චාලි ඔයා මෙතන ඉන්නවාද? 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 අයියෝ මේ මොකද වෙන්නේ නෑ. මේක චාලි කියන්නේ බොරුවක්. අයියෝ මේ මගුල වැටෙන්නේ නෑනේ මොකකටවත්. මේ මගුල මොකකටවත් වැටෙන්නේ නෑ. ආයෙත් අහමු අපි. චාලි චාලි ඔයා මෙතන ඉන්නවද? අයියෝ චාලි චාලි ඔයා මෙතන ඉන්නවද? චාලි චාලි ඔයා මෙතන ඒ ඒ අර පැත්තේ වීදුරුවක් බිඳුනද? මොකද්ද ගයිස් ඒ? අනේ ගයිස් මට නම් යන්න බෑ ගයිස්. මොකද්ද ගයිස් ඒ වුනේ? අර පැත්තේ වීදුරුවක් මට නම් බිඳුනද? යන්න බෑ ගයිස්. ගයිස් වෙවුලනවා. අපි පොඩ්ඩක් ගිහින් බලමු. එතන ලයිට් එක ඔන් කරන්න. ඔන් කරාද? මම අහගෙන හිටියේ. එදා නම් මම හොඳට කට ඇරගෙන හිටියා. මට අද පොඩ්ඩක් මොකද්ද අමුතුම ෆීලිං එකක් දැනුණා. ගයිස් ආව් ආව් ආව්. ගයිස් මෙතන වීදුරු කටු තැන තැනම. ගයිස් අත එහෙම තියන්න හොඳ නෑ ගයිස්. කොස්සක් මේ වෙනවා. මෙතන වීදුරු කටු ගයිස්. එහා ඒ අස්සෙන් එහා ගෙදර අයියත් කෑ ගහනවා. එහා ගෙදර එකා කෑ ගහනවා. ගයිස් අනේ මේ වීදුරු කටු ඔය කට්ටියට පේන්නේ නැතුව ඇති සමහර විට. ඒ වුණාට අපිට නම් හොඳටම පේනවා ගයිස්. වීදුරු කටු බිඳලා ගිහිල්ලා. අන්න අතන කවුද යනවා? ඈ මොකද්ද? අන්න අතනින් කවුද ගියා? අතන කවුද ගියා? අර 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 යනවා. කැම් එකට පේන්නේ නෑ. අර ගයිස් නැති වෙලා ගියා. නැති වෙලා ගියා මේ. සිස්ටර් කෙනෙක් වගේ පොඩ්ඩක් නේද? ඔව් කළු පාටයි. මෙතන වීදුරු කටු ටිකක් තියෙනවා. එවිල් වගේ නේද පොඩ්ඩක්? ඔව් එවිල් ගේම් එක ගහලා ඇති සමහර විට ඔයාලා. මේ අනේ මට නම් ඉන්න බෑ එළියේ යන් එන්න. ගයිස් මට බෑ. ලා ඉටිපන්දම නිමිලා ගයිස්. ගයිස් චාලි මේක චාලිද? චාලි අකුරු ගැත මේ මොකද්ද මේ වෙලා තියෙන්නේ? මේ ඉටිපන්දමත් මෙතනට ඇවිල්ලා චුට්ටක් පිච්චිලා. මං හිතන්නේ ඒක නිමලා නැත්තම් පිච්චෙන්න බෑ මෙහෙම පැන්සල් අවුල් වෙලා මේ ටෙඩි බෙයා අපි මෙහෙම ගිය ලස්සනට තියලා ගියා මෙහෙම වෙලා. මේක නම් අදාහ ගන්න බෑ. ඉතින් ඔයාලා හිතන්නේ මේක ගැන මොකද්ද උනේ? ඇයි මොකද්ද උනේ? මෙයාට මොකක් හරි වුණා. මොකක් හරි වුණා. චුට්ටක් ඉන්න අපි පෝස් කරන්න ඉන්න. ගයිස් අපි මේ ආපහු විනාඩි 10කින් විතර ආයේ මේ වීඩියෝ එක කරන්නේ. මට මාරට මං ගියා ගියා ගයිස් හැමිරිස්සා වගේ ඔය කට්ටියට එකක් දැනෙන්නේ නැද්ද කයින් තිබ්බට? ඔව් මේ මෙයාට අවුල් ගියා හොඳටම. මට එහෙමටම නෑ. වමනේ ගියා හොඳටම. ඉතින් මේ පොඩ බඩගින්නක් දැනුණා ගයිස්. බඩගින්නක් දැනුණා. මේ හොඳට කාලා ආවේ. ඉතින් මේ. මේ සබ්ස්ක්‍රයිබ් කරන්න ඉතින් අපේ චැනල් එක. ඔව් ගයිස්, අමාරු වෙන්නේ ඊළඟ වීඩියෝ එක දාන්න පුළුවන් වෙයිද දන්නේ නෑ. මොකද ඔව් ඈ, මේ ඊළඟ වීඩියෝ එක දාන්න පුළුවන් වෙයිද දන්නේ නෑ. අපි ඉන්නවා නම් අනිවාර්යෙන් හෙට වීඩියෝ එකක් එනවා. අපි නැත්තම් හෙට වීඩියෝ එකක් එන්නේ නෑ. හෙට ඒක කියන්නත් බෑ. හෙට අපි මුළු විස්තරේ කියන්නම්. හැබැයි අපේ මූණ නම් පෙන්නන්න වෙයිද දන්නේ නෑ නේද? ඔව්, මේ අපිට අද කියන්න බෑ මොනවත්. මේ එහෙනම් ගයිස් අපි යනවා. විස්තරේ කියන්නම් ගයිස්. Bye bye. වගේ ගයිස් තියන්නම්. බයි. බයි බයි බයි. එහෙනම් හොඳට ඉන්න. අපිව සබ්ස්ක්‍රයිබ් කරන්න අමතක කරන්න එපා. චාලි චාලි කරන්න යන්නවත් එපා. මේක භයානක සෙල්ලමක්. අපි කලින් චාලි චාලි කරනවා නම් චාලි චාලි ඉන්නවා ගයිස්. නැත්තම් අපිට ඔව්, මේ අපේ මුලින්ම විහිළු කරා. ඇහිලා තියෙනවා අපි මෙහෙම කිව්වා කියලා. ඒක තමයි එයා මෙච්චර හරියක් කරලා තියෙන්නේ. ඔව්, ඔයින් ගියාම දැන් ඉතින් තනියෙන් කරන්න එපා. කරත් ඔයාලා මේ තනියෙන් කරන්න එපා. අඩුම තරමේ දෙන්නෙක්වත් කරන්න. කරන්න එපා එච්චරයි. ඔව්, කරත් දෙන්නෙක්වත් කරන්න. තනියෙන් කරන්න එපා. එහෙනම් සබ්ස්ක්‍රයිබ් කරන්නත් අමතක කරන්න එපා. කලිනුත් කිව්වා. එහෙනම් අපි ගියා.